ඊටම සුවිශේෂී වීඩියෝ එකක් අරගෙන මම ඕගොල්ලන් හම්බ වෙනවා. ඔයාලට මතක ඇති පෞගේ දවස්වල අපි අපේ YouTube channel එකෙන් කතා කරා මේ ලිංගික අප්‍රාණිකත්වය එහෙම නැත්නම් ශනික මෝචනය වගේ ලිංගික ගැටලු කීපයක් සම්බන්ධව. ඉතින් මේවා සම්බන්ධව ඔයගොල්ලන්ගේ දැනුවත් කරනවත් සමග මොකක්ද ප්‍රතිකාර කරනවත් සමග මම තවදුරටත් හොයලා බලුවා මොනවාද ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් විටමින් කියලා මේ ලිංගික අප්‍රාණිකත්වය අඩු කරගන්න. විශේෂයෙන් අපි බලපු රිසර්ච් වල කරුණු කීපයක් තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලෝ මගේ YouTube channel එක බලන්නේ මේ ප්‍රථම වතාව නම් channel එක subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ එක බලන්නයි කියලා මම ඔයාලට ඉල්ලා සිටිනවා. මම දන්නවා ඔයගොල්ලෝ අද වීඩියෝ එක click කරේ මේ folic acid කියන ටැබ්ලට් එක. විශේෂයෙන් මේක අපි දන්නවා ප්‍රෙග්නන්සි එකේදී ගර්භණී අම්මලට ලබා දෙන ටැබ්ලට් එක දරුවාගේ වර්ධනය සඳහා දරුවාගේ ස්නායු වර්ධනය සඳහා. ඉතින් මේ folic acid පැත්ත විශේෂයෙන් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ ලිංගික අප්‍රාණිකත්වය නැති කරගන්න. මම මෙහෙම කියන්නම් folic acid එහෙම නැත්නම් folate මේ කියන්නේ මේ විටමින් B9 වල natural form එක. මේ folic වල විශේෂයෙන්ම recommended daily allowance එක සඳහන් කරනවා කාන්තාවන්ට හෝ පිරිමින්ට විශේෂයෙන්ම මයික්‍රෝග්‍රෑම් 400 පමණ තමයි අපි සඳහන් කරන්නේ. ඊට අමතරව ඔබ pregnant වුණොත් මේකේ recommended daily allowance එක micrograms 500 600 දක්වා වැඩි කිරීමක් සිද්ධ වෙනවා දරුවාට අවශ්‍ය කරන මේ විටමින් B9 ප්‍රමාණය ලබා දෙන්න. ඉතින් විටමින් B9 කියලා කියන්නේ folate කියලා කියන්නේ විශේෂයෙන්ම අපේ ජීවිතේ ඉතාමත්ම අත්‍යවශ්‍ය විටමින් එකක්. මේ විටමින් එක බොහෝ දුරට දැන්ට කරලා තියෙන පරීක්ෂණ හොයාගෙන තියෙනවා මේකට පුළුවන් කියලා මේ nitric oxide production එක වැඩි කරන්නට. ඉතින් ඔයගොල්ලෝ දන්නා erection එක සිද්ධ වෙනකොට ඒක නැත්නම් ලිංගික ප්‍රදේශයේ ප්‍රාණවත් වීම සිද්ධ වෙනකොට මේ folic acid වල තියෙන nitric oxide නිසා උදව්වක් වෙන්න පුළුවන් මූලික අවස්ථාවේදී මේ ශිෂ්ණයේ සපයන ලේ සැපීම වර්ධනය කරගන්න. මේ nitric oxide කියන සංයෝගය විශේෂයෙන් වැදගත් වෙනවා මේ ශිෂ්ණයේ blood flow එක හොඳින් පවත්වාගෙන යන්න. ඉතින් මේ folic වලින් විශේෂයෙන් මේ nitric oxide හැදෙන ප්‍රමාණය වැඩි වෙන බව සමීක්ෂණ මගින් හොයාගෙන තියෙනවා. මේ folic acid සම්බන්ධව විවිධ ක්ලයිනික සමීක්ෂණ ලෝකවටේ කෙරෙලා තියෙනවා. මේ ප්‍රධාන සමීක්ෂණ දෙකක් සම්බන්ධව ඔයගොල්ලන් සඳහන් කරනවා. මේදී විශේෂයෙන්ම මේ ලිංගික අප්‍රාණිකත්වය තියෙන පුද්ගලයන් සහ ලිංගික අප්‍රාණිකත්වය නැති පුද්ගලයන් අරගෙන මේගොල්ලන්ගේ ඇඟේ තියෙන මේ ලේවල තියෙන serum folate levels check කරලා බලුවම හොයාගෙන තියෙනවා විශේෂයෙන් මේ ලිංගික අප්‍රාණිකත්වය තියෙන පුද්ගලයන්ගේ ඇඟේ folate levels අඩුව තිබුණයි කියලා. ඉතින් මේගොල්ලෝ කරලා තියෙන ඊට පස්සේ මේ ලිංගික අප්‍රාණිකත්වය තියෙන පුද්ගලයන්ට මාස 3ක් folic acid මිලිග්‍රෑම් 5 ගානේ පෙත්තක් දිගටම දීලා තියෙනවා චෙක් කරලා බලන්න කොහොමද එයාලගේ ලිංගික තෘප්තිය සහ මේ ලිංගික අප්‍රාණිකත්වය දියුණු වීම සම්බන්ධයි. ඉතින් මේගොල්ලෝ මේ සමීක්ෂණයේදී ලිංගික අප්‍රාණිකත්වය තියෙන පුද්ගලයන්ට folate පැත්තකුත් ඒ වගේම අනිත් පැයට ඒ folate නොවන placebo පැත්තකුත් ලබා දීම තුළ මාස 3ක් අතර චෙක් කරලා බලුවාම ඒගොල්ලෝ හොයාගෙන තියෙනවා විශේෂයෙන්ම මේ folate පාවිච්චි කරපු අයගේ ලිංගික තෘප්තිය වැඩි බව. විශේෂයෙන් දියවැඩියා තියෙන අයට මේ ලිංගික අප්‍රාණිකත්වය බහුලව අපි සමාජයේ දක්වලා ලැබෙනවා. ඉතින් මේ දියවැඩියා තියෙන රෝගීන්ටත් ලිංගික අප්‍රාණිකත්වය තියෙන බයි මේ දියවැඩියා රෝගීන් තෝරන මේගොල්ලන්ට මේ ටැඩලෆිල් කියන ඖෂධයත් සමග විශේෂයෙන්ම ෆෝලික් පෙත්ත ලබා දීලා තියෙනවා කණ්ඩායමට අනිත් කට්ටියට ෆෝලික් නොවන පෙත්තක් ලබා දීලා තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ මේ ලිංගික අප්‍රාණිකත්වයේ සිවියර් sexual dysfunction අපි කියන සිවියර් erectile dysfunction එකේ ඉඳලා mild to moderate level එක දක්වා අඩු වුණා කියලා හොයාගෙන තියෙනවා විශේෂයෙන් මේ ෆෝලික් ඇසිඩ් පාවිච්චි කරපු පුද්ගලයන්ගේ. ඉතින් අද දවසේ මේ වීඩියෝ එක බලන ඕගොල්ලන්ට මට දෙන්න තියෙන විශේෂම අවවාදය මේක. ඒක තමයි ෆෝලික් ඇසිඩ් විශේෂයෙන්ම ඕගොල්ලන්ට වැදගත් වෙනවා. ඕගොල්ලන්ගේ ලිංගික අප්‍රාණිකත්වය ඇත්තටම අඩු කරගන්න. ඉතින් ඒකට ෆෝලික් පෙත්ත පාවිච්චි කරනවාද එහෙම නැත්නම් ඒ සඳහා අවශ්‍ය කරන ආහාර පාන ගන්නවාද කියලා ඕගොල්ලෝ තීරණය කරන්න ඕන. ඉතින් විශේෂයෙන් මේ folates මේ folic acids එහෙම නැත්නම් vitamin B9 එක ඕගොල්ලන්ට legumes වලින් එහෙම නැත්නම් beef වලින් එහෙම නැත්නම් orange juice වලින් එහෙම නැත්නම් fresh fruits fresh vegetables වලින් ඕගොල්ලෝ විශාල වශයෙන් ඕගොල්ලන්ගේ ආහාරයට එකතු කර ගැනීම ඊටම වැදගත් බවයි මට ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් folic acid පෙත්ත පාවිච්චි කරලා බලන්න මම හිතනවා වඩා සුදුසුයි කියලා. ඒක ඕගොල්ලන්ම තීරණය කරලා ඉවරලා ටෙක් කරලා බලන්න කොහොමද මේ folic acid ඕගොල්ලන්ට වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් ලිංගික අප්‍රාණිකත්වයක් තියෙන පුද්ගලයන් නම් ඔබ ලිංගික අප්‍රාණික ප්‍රතිකාර ලබා ගන්න පුද්ගලයන් නම් folic acid භාවිතා කිරීම තුළ ඕගොල්ලන්ගේ ලිංගික අප්‍රාණිකත්වයට ලිංගික අප්‍රාණික ජීවිතයට ඇත්තටම හොඳ උදව්වක් ලබා ගන්න පුළුවන් බවයි අපිට මේ සමීක්ෂණ වලින් හැඟියන්නේ. ඉතින් මම ආරාධනා කර සිටිනවා ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ අත්දැකීම් තියෙනවා මේ සම්බන්ධව අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. විශේෂයෙන් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. අනාගතයේදී විශේෂයෙන්ම ඕගොල්ලෝ මේ සම්බන්ධව හොයලා බලන පුද්ගලයන් නම් කරුණු ගැන විමසන පුද්ගලයෙක් නම් විශේෂයෙන් මේ ෆෝලික් වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. ඕගොල්ලන් ලිංගික අප්‍රාණිකත්වයක් තියෙන ඒකෙන් ඉක්මනටම සුවතාවයක් ලබා ගන්න. ඒ වගේම අවසන් කරන්න කලින් විශේෂ කරුණු කීපයක් කියන්න. ඒ තමයි ඔබ තරවාරු පුද්ගලයෙක් නම් ඔබ බරාඩු කරගන්න ඕගොල්ලෝ ඉබේම විශේෂයෙන් මහන්සි වෙන්න. ඒ වගේම ඔබ දියවැඩියාව ප්‍රෙෂර් එක කොලෙස්ටරෝල් මේ වගේ නිදාගත රෝග තියෙන ඒවත් අනිවාර්යයෙන් විශේෂයෙන් පාලනය කර ගැනීම අත්‍යවශ්‍ය වෙනවා ඔබ ලිංගික අප්‍රාණිකත්වයක් තියෙන පුද්ගලයෙක් නම්. ඒ වගේම මම හැම වෙලෙම කියනවා මේ කීගල් එක්සර්සයිසස් විශේෂයෙන්ම කිරීම අත්‍යවශ්‍ය වෙනවා ඔබගේ
pelvic floor එකේ තියෙන muscles strengthen කරන්න ඒක ඕගොල්ලන්ට ලොකු උදව්වක් වෙනවා. මේ ඕගොල්ලෝ supplements ගන්නවා එකම බේත් පාවිච්චි කරනවා එකම ව්‍යායාම කරනවා එකම ඕගොල්ලන්ගේ ලිංගික ජීවිතය තෘප්තියක් කරා රැගෙන යන්න. ඉතින් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ඉගෙනගත්ත කරුණු අනිත් අයට දැනගෙන නිසා මේ වීඩියෝ එක share කරන්න. ඕගොල්ලන්ගේ පෞද්ගලික අත්දැකීම් සහ ඕගොල්ලන්ට කියන්න තියෙන කරුණු අපේ comment section එකේ අපිට දන්වන්න. මේ වගේ වැදගත් වීඩියෝ වලින් මම නැවතත් ඕගොල්ලන්ව සහ හම්බෙන්න. මේ හැම වීඩියෝ එකකටම හේතු වන්නේ ඕගොල්ලෝ අපෙන් ඉල්ලන කරුණු ඕගොල්ලෝ අපෙන් අහන කරුණු. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ප්‍රයෝජනවත් වුණා කියලා මේ වහපු කට්ටියට සහ මේවා දැනගන්න බලාපොරොත්තු වෙලා ඉන්න අයට. නැවතත් මේ වගේ ප්‍රායෝගික සහ වැදගත් වෙන කාලින මාතෘකාවන් මම ඕගොල්ලන්ව හම්බෙන්න. බොහොම ස්තුතියි.